හරි, ඉතින් හැමෝම සාදරයෙන් පිළිගන්නවා channel එක පැත්තට. ඉතින් ඔන්න ෆ්‍රී සර්ටිෆිකේෂන් එකක් ෂෙයා කරගන්න තමයි මේ වීඩියෝ එක ගේන්න හැදුවේ හදිස්සියෙම. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එක තමයි SAS Academic Program for Students කියලා කියන්නේ. ඔයාට බලා ගන්න පුළුවන් මේක ඇවිල්ලා ටිකක් රෙකොග්නයිස් කරපු සර්ටිෆිකේෂන්ස් ඔෆර් කරන තැනක්. Google එකට ඇවිල්ලා සර්ච් කරලා බැලුවොත් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සර්ටිෆිකේෂන් සහ සර්ටිෆිකේට් කෝසස් මෙයාලා දෙනවා. ඔයාට මෙතන බලා ගන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එක ඇත්තටම ඉන්දියා, තායිවාන්, චයිනා කියන කන්ට්‍රීස් තුනට මෙයාලා දීලා නෑ. ඉතුරු කන්ට්‍රීස් වලට ගන්න පුළුවන්. මෙතනදී ඔයාට ගොඩක් ගාණක් ගෙවලා කරන්න පුළුවන් එක්සෑම් එකක් ඔයාට මෙතනින් ෆ්‍රී කරගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඒකයි මම මේක ෂෙයා කරගන්න හැදුවේ. එතකොට ඔයාට මෙතෙන්ට ඇවිල්ලා මෙයාලගේ මුලින්ම කෝස් එකක් ෆලෝ කරලා ඒකේ ප්‍රැක්ටිස් එක්සෑම් එක පාස් වුණාට පස්සේ ඔයාට ඒ අදාළ කෝස් එකක් කරන්න එක්සෑම් වවුචර් එකක් සම්පූර්ණයෙන් නොමිලේ ගන්න පුළුවන්. හරි, දැන් අපි බැලුවොත් මොනවද අපිට මේකේ කරන්න පුළුවන් කෝසස් කියලා මේ ලර්න් එකට ඇවිල්ලා මෙතන මං කෝස් කැටලොග් එකට යනවා. ඒකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට ගොඩක් කෝසස් තියෙනවා එක එක පැති වලින්. අපිට තියෙන ඒජන්ටික් AI, machine learning මේ වගේ ගොඩක් වැදගත් ගොඩක් විසිරුණු පරාසයක කෝසස් මෙතන බලා ගන්න පුළුවන්. ඔයාට ඕන විදිහට ගොඩක් මේ AI පැත්තටත් තියෙනවා ගොඩක් දේවල් වලට. ඉතින් මේ ඕන එකක් ඔයාට ඉගෙනගෙන ඊට පස්සේ ඒක ප්‍රැක්ටිස් එක්සෑම් එක පාස් වෙලා ඊට පස්සේ ඔයාට කූපන් එකක් අරගෙන මේක එක්සෑම් එකක් 100% off ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා ඔයාට මොකක් හරි දෙයක් මේකෙනුත් ලබා ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ගුඩ් බයි. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, දන්න යාළුවන්ටත් කියන්න. මේ වගේම වැදගත් දේවල් බලන්න අපිත් එක්කම දිගටම රැඳිලා ඉන්න.